හයි හයි ග්‍රීන් ලවර්ස්, අන්න අදත් ඔයාලට රුපියල් 100 ඉඳන් මල් පැළ එකතුවක් ගෙනාවා. බලමුද මොනවද අද තියෙන මල් පැළ කියලා. අද අපි ඔයාලට දෙන පළවෙනි මල් පැළේ මෙන්න මේ රතු පාට පුංචි පැළේ. මේක අව්වට ගිහාම රතු පාට වෙනවා තවත්. මේකත් අපි ඔයාලට දෙන්නේ රුපියල් 100ට. ඔන්න මේ අපේ දෙවෙනි පැළේ. මෙන්න මේකත් ඔයාලට ලබා ගන්න පුළුවන් රුපියල් 100කට. මේකේ මදර් ප්ලාන්ට් එක මෙන්න මේ විදිහට කොළේ ලස්සනට සුදු පාට වර්ණයකින් එනවා. පැළේ ලොකු වුණාම තුන්වෙනි පැළේ මෙන්න මේ විදිහට ඒකෙත් ලස්සන ඩිසයින් එකක් තියෙනවා. මේකෙත් ගොඩක් පඳුරු ලබා ගන්න පුළුවන්. මේකත් අපි ඔයාලට දෙන්නේ රුපියල් 100කට. හතරවෙනි පැළේ මෙන්න මේක හැංගින් පොට් එක වුණත් දාලා ලස්සනට හදන්න පුළුවන්. මේකේ පැළ දෙකක් තියෙනවා. ඔයාලට මේකත් රුපියල් 100කට ලබා ගන්න පුළුවන්. පස්වෙනි ප්ලාන්ට් එක. මේකේ ඉක්මනට පැළ බෝ කරගන්න පුළුවන්. ඉන්නකෝ මං ඒක ඔයාලට පෙන්නන්නම්කෝ ලොකු වුණාම කොයි විදිහට තියෙන්නේ කියලා. ගොඩක් ලබා ගන්න පුළුවන්. ඒක ඉක්මනට පැළ බෝ වෙනවා. මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට අපෙන් පැළ ලබා ගන්න පුළුවන් මේ දැක්වෙන නම්බර් එකට WhatsApp message එකක් හරි කෝල් එකක් හරි දාලා. මේ අපේ හයවෙනි පැළේ මේක කුරුස් සෙන්සවේරියා එකක්. ඉතින් මේකත් ඔයාලට ලබා ගන්න පුළුවන් රුපියල් 100කට. මේක අපේ හයවෙනි පැළේ. මේකත් ඔයාලට රුපියල් 100කට වගේ පොඩි මුදලකට ලබා ගන්න පුළුවන්. මේකෙත් ඉක්මනට පැළ බෝ වෙනවා. ඒකේ මේ විදිහට ලස්සන ඩිසයින් එකක් ගිහිලා තියෙනවා. මේ පැළේ මෙන්න මේකත් ඔයාලට ලබා ගන්න පුළුවන් රුපියල් 100කට වගේ අඩු මුදලකට. නවවෙනි පැළේ මේක ඉක්මනින් පැළ බෝ කරගන්නත් පුළුවන්. තව මේකේ විශේෂයක් තියෙනවා අවුවෙන් තිබ්බහම මේක රතු පාට වෙනවා මේ කොළේ. ඉක්මනට මේකෙන් පැළ ලබා ගන්නත් පුළුවන්. මේක ඔයාලට පුළුවන් රුපියල් 100කට වගේ අඩු මුදලකට අපෙන් ලබා ගන්න. මේ පැළ ටිකත් ඔයාලට රුපියල් 100කට වගේ චුටි මුදලකට දෙනවා. මේක ඇත්තටම කිව්වොත් පැළ ගොඩක් තියෙනවා. මේ ඔක්කොම තමයි අපි 100ට දෙන්නේ. මේකේ ඉක්මනට පැළ බෝ කරගන්නත් පුළුවන්. ඒ වගේම මේකේ ලස්සන චූටි රෝස පාට මලක් මේ පිපෙනවා. ඒක මං ඔයාලට ෆොටෝ එකක් දාන්නම්. මේක තමයි ඉතින් අපේ 10 වෙනි පැළේ. ඉතින් ඔයාලට මේ වගේ අඩු මුදලකට අපේ මල් පැළ ඕන නම් මේ WhatsApp number එකට කෝල් එකක් හරි මැසේජ් එකක් හරි දෙන්න. අපි අලුත් මල් පැළ ටිකකින් ආයෙ හමු වෙමු. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.